ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. මොන අදත් මම රෙසිපි එකක් ගෙනාවා. ඒ තමයි මේ garlic naan. එතකොට ඔයගොල්ලෝ දන්නවා garlic naan මේක ඉන්දියාවේ ප්‍රසිද්ධ මේ කෑමක්. ඉතින් ඒක මම අද ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඔයගොල්ලන්ට කොහොමද ගෙදරින්දී අම්ම හදාගන්නේ කියලා. මේකට අවන්නයක් අවශ්‍ය වෙන්නේ නැහැ. හරිම ලේසි. මම ඔයගොල්ලන්ට කියලා දෙන්නයි කොහොමද හදාගන්නේ කියලා. අපි බලමු මේකට අවශ්‍ය මොනවද අමුද්‍රව්‍ය කියලා. ඉතින් මෙතන තියෙනවා පාම් පිටි ග්‍රෑම් 500ක්. ඒත් එක්කම අපිට ලුණු අවශ්‍ය වෙනවා ටීස්පූන් එකක්. ලුණු ටීස්පූන් එකයි, සීනි ටීස්පූන් එකයි, ඊස්ට් ඩ්‍රයි ඊස්ට් එක අවශ්‍ය වෙනවා 2 ටීස්පූන්. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා මෙතන මේ යෝගට්. යෝගට් කිව්වම මතක තියාගන්න මේ අපි අර පැණි රහ යෝගට් එක නෙවෙයි. නමුත් ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලෝ මුදෝප කිරි එහෙම තියෙන ඒකේ. ඒ වගේ මේ ඇඹුල් රස තියෙන යෝගට් එකක් තමයි අවශ්‍ය වෙන්නේ. මෙතන තියෙන 2 tablespoon. ඊළඟට හීනියටම අපි කපාගත්ත සුදු ලුණු තියෙනවා garlic එක. ඒක අපිට අවශ්‍ය වෙනවා. ඒත් එක මම මෙතන හදාගෙන තියෙනවා කොරියන්ඩර් කොළ තියෙනවා කොළයි garlicුයි ගී මේ තුන අපි එකතු කරලා තියෙනවා. ඉතින් මේ ගී වෙනුවට ඔයගලන්ට එළඟි තෙල් ඒ වෙනුවට ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් මාජරින් බටර් ඒ කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ වගේ පාවිච්චි ගන්න පුළුවන්. ඉතින් මේක මට අවශ්‍ය වෙන්නේ අන්තිමට. ඉතින් ඒක මම මේ පැත්තකින් තියෙනවා. ඊළඟට අපිට මේ අවශ්‍ය වෙන නිකම් ভেජිටබල් ඔයිල් අවශ්‍ය වෙනවා. ඊළඟට මෙතනට අවශ්‍ය වෙන වතුර තමයි මෙතන ඔයගලන්ට පෙන්නන්නම්. ඉතින් මෙතන තියෙන කිරි. ඉතින් කිරි 150ක් මිලිලීටර්. ඒ වගේම වතුරත් 150ක් මිලිලීටර්. ඉතින් මේ දෙක එකතු වුණාන් පස්සේ 300ක් වෙනවා. මෙතන මිලිලීටර් 300ක වතුරයි කිරි එකට කව. කිරි ගත්තාන් පස්සේ මම ඒකද ෆ්‍රෙෂ් මිල්ක් අරන් තියෙන්නේ. ඉතින් ඔයගලන්ට එහෙම ෆ්‍රෙෂ් මිල්ක් නැත්තම් Tamanට වතුරෙන් මනා ගන්න පුළුවන්. ඉතින් මේ දාන දේවල් යෝගට් එහෙම දැන් මේ වෙන්නේ මේකේ රසය වැඩි වෙනවා. ඉතින් ඒක තමයි ඉතින් මේ විදිහට හදන්නේ. නමුත් සමහර අය ඊස් නොදත් හදනවා. ඉතින් ඔයගලන්ට ඒක මම මේක ඒ තව රෙසිපි එකක් මේකත් මම මේ විදිහට හදන්නේ. ඔයගලන්ට පහසු වෙන නිසා. අපි එනම් මේක කොම එකට එකතු කරගමු. ඉතින් මේකට මම මුලින්ම ඊස් ටික එකතු කරනවා. ඊළඟට සීනි ටික, ඊළඟට ලුණු ටික එකතු කරලා සාමාන්‍යයෙන් රෙසිපි එකක් ගත්තාම සමහරලාට මේ garlic එකතු කරන්නේ නැහැ. නමුත් මම මේක මේ garlic naan නිසා මම මේකට garlicුත් එකතු කරනවා. ඉතින් මේක විශේෂත්වයක් මම එකතු කරන. ඊට පස්සේ මේක ඉස්සෙල්ලා කවලම් කරගන්න මේ විදිහට. මතක තියාගන්න පිටි වගේ දේවල් අනද්දි මේ ග්ලව්ස් පාවිච්චි ගන්න හරි අමාරුයි. මොකද ග්ලව්ස් එකේ ඇලෙනවා. ග්ලව්ස් එකේ නම් ග්ලව්ස් එක ගැලවෙනවා, අත රින් වෙනවා. ඉතින් ඒකයි අපි අත හොඳට හොදලා තමයි මේ වගේ පිටි මෝලියක් වගේ දෙයක් අන්නකොට අපි මේ වගේ නිකන් අතින්ම අනන්නේ. දැන් මම එකතු කරනවා අර වතුරයි කිරි එකට එකව කරගත්ත මේ 300 මිලිලීටර් 300ක ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මේක රස්නෙට තියෙන්නේ කොම් එකතු කරා. ළඟට මේ වගේ හොඳට කවලම්. මේක ලොකුවට මේ නීට් කරන්න අවශ්‍ය නැහැ. කවලම් කරලා ගන්න පුළුවන්. ටිකක් වෙලා මේක අපි කවලම් කරන යෝගට් නොදා හේතුව අර මේ කිරි එකේ මුදෝප කිරි යෝගට් ඒවල පොඩ්ඩක් සීතල ගතිය තියෙන නිසා මේක ඊස්ට් එක ඇක්ටිවේට් වෙන්නේ නැතිව යන්න පුළුවන්. ඒක නිසා මම මේ විදිහට කරනවා. ඉතින් වතුර යාන්තම් මදි නම් වතුර පොඩ්ඩක් එකතු කරන්න පුළුවන්. නමුත් මම දල වශයෙන් තමයි වතුර උකරන් දීලා තියෙන්නේ. ඊළඟට දැන් මේකට යෝගට් ටික එකතු කරන් පස්සේ මේ ප්‍රමාණය හරියනවා. ඉතින් මේ වගේ පොඩි අනාගෙන ඊට පස්සේ මම මේකට දැන් යෝගට් ටික එකතු කරනවා. පැණි රහ යෝගට් දාන්න එපා. නැත්තම් මේක ගොඩක් පැණි රහ ගන්නවා. ඒකයි මම. ඊට පස්සේ මේකත් එක්ක අනන්න. මොකද මම මුලින්ම දැම්මේ නැත්තේ මේක සීතල ගතිය නිසා මේ මම අර කලින් කිව්වා වගේම මේ ඊස්ට් වල තියෙන මේ ඒක ඊස්ට් හයිට වැඩ කරන්න ගන්නවා. ඒකයි. ඉතින් මේක මේ විදිහට අනාගෙන පසුව මේ ඩෝ එකක් විදිහට හදා ගන්න. ඔයාලට මේ දැන් පේන නැති ඇනලා මම දැන් අර 2 tablespoon මේ vegetable oil ටික එකතු කරනවා. ඒකත් එකයි මත් මේ විදිහට අනා ගන්න. ඊට පස්සේ අර ඇලෙන්නේ නැතුව ගතිය ආවි. මේක සාමාන්‍යයෙන් නිකන් අපි පාන් වලට අන්න විදිහට පොඩි ඩෝ එකක් නිකන් අනාගන්නේ. මේක නිකන් ලොකුවට මේ
ලෑල්ලක් උඩ දාලා ගොඩාක් අනන්න දෙයක් නෙවෙයි. හරිම ලේසි. මේකෙන් ආන් කොහොමත් 6ක් 7ක් විතර හදාගන්න පුළුවන් වේවි. ඒක ඉතින් තමන් ගන්න මේ ගුලි කඩනකොට අපිට ග්‍රෑම් 100ක වගේ නම් සාමාන්‍ය 8ක් 7ක් විතර තමයි මේකෙන් එන්නේ. තියාන්තන් අතේ වගේ ඇලෙන්න ගත්තොත් මේ වගේ පිටි පොඩ්ඩක් පැත්තකින් තියාගෙන අතර දාලා පිටි පොඩ්ඩක් දාලා මේක ඩෝ එකට එකතු කරගන්න. ඊට පස්සේ මේ සාමාන්‍ය ඩෝ එකක් විදිහට මේක ඇදිලා ඇලෙන්නේ නැතු යනවා. මෙන්න මේ වගේ පොඩි ඩෝ එකක් තමයි හදාගන්න තියෙන්නේ. මෙච්චරයි. ඉතින් මේක ගොඩාක් අර විනිවිද පේන්න ලොකුවට මේක අනන්න දෙයක් නැහැ. දැන් මේක පැයක් විතර පිපෙන තිබ්බන් පස්සේ ඊට පස්සේ පුළුවන් අපිට බෝල කඩා ගන්න. දැන් ඔයාලට පේන ඇති මේක දැන් හොඳට පිපිලා තියෙන්නේ. ඉතින් මේක පැයක් විතර මම පිපෙන්න තිබ්බා. ඊට පස්සේ මම මේක ග්‍රෑම් 100. ඉතින් Tamanට ඕන ග්‍රෑම් 80 කඩා ගන්න පුළුවන්. ඒ වගේ මෙතනින් ග්‍රෑම් 100 බෝල කඩා ගන්න පුළුවන්. ඉතින් බලන්න හරියට ග්‍රෑම් 100ක් තියෙන්නේ. ඊට පස්සේ මේක නිකන් කවලම් කරලා බෝල කරගන්න හරියට කරලා මේ වගේ තෙල් ගාගත්ත කැටියකින් තියන්න. ඒ වගේ මේ වගේ බෝල ටික අපි කඩා ගමු ග්‍රෑම් 100. ඉතින් මම බෝල මෙතන 8ක් හදාගත්තා. දැන් මේක තෙල් පොඩ්ඩක් උඩින් ගන්න. මොකද වේලෙන නිසා තෙල් ටිකක් ගාලා මේකත් තියන්න පැය භාගයක් විතර මේක පිපෙන්න. ඊට පස්සේ අපි මේ ගාලි නාන්න එක අපි හදාගමු. ඉතින් අපිට අද හදන්න මේ හදන්නේ මම පෑන් එක. මම ඔක කියලා දෙන්න ඔයගලන්ට කොහොමද හදන්නේ කියලා. ඉතින් මේවා හරි ලේසි ඒවා මේ Tamanට මේක රසට හොඳට හදාගන්න පුළුවන්. ඉතින් ඔබ මේ ඩෝ එකටත් මම මේ ගාලික් දැම්ම ඔයගොල්ලෝ දැකලා ඇති මේ හැබැයි ඔයගලන්ට ඒක නොදා ඉන්න පුළුවන්. අපි කිව්ව සමහර කෙනෙක් ගාලික් කන්නේ නැත්නම් එතකොට මේකට දාන්න එපා. දාන්න නැතු නිකන් ඩෝ එක හදාගන්න. හදලිවල යාට වෙනම දෙන්න. අනිත් අයට පස්සේ ගාලික් ටික උඩින් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ඔයගලන්ට මේක කරගන්න පුළුවන්. ඉතින් පැය භාගයක් වම් මේක වහලගෙන තියන්න. ඉතින් ඔයගලන්ට පේන්නේ දැන් ඔන්න මේක හොඳට පිපිලා තියෙන්නේ. මේ සාමාන්‍ය ගානට පිපිලා තියෙන්නේ ගොඩක් නෙවෙයි. මේ ගානට කවන්නේ ගන්න පුළුවන්. ඉතින් අපි දැන් මේක මේ ෆ්‍රයි පෑන් එකක් ලෑස්ති කරගමු. ලෑස්ති කරලා අපි මේක දැන් තුනී කරලා අපි මේක හදාගමු. ඉතින් මෙතන මේ විදිහට අපි බෝල් එක දාගත්තා. පිටි ආන්තන් ඩස් කරගන්න වටේට. ඊට පස්සේ මේ අතින් තුනී කරගන්න. ඉතින් ඔයාලට මේ අපිට අර රෝලර් පින් එකක් තියෙනවා නම් අපිට ඒකෙනුත් තුනී කරගන්න පුළුවන්. ඉතින් මම අතින් මේක කරගන්නේ මේක පිපිලා තියෙන නිසා මේ විදිහට හොඳට තුනී කරගන්න. ඒ තුනී කළි ඉවරලා ඊට පස්සේ කරන්නේ අපි මෙතන මම ඔයාලට කිව්වා මෙතන තියෙනවා මම මේකට පාවිච්චි කරන්නේ ගීස්. ඉතින් මේකට කී ඔයගොල්ලෝ ගලාව නැත්තම් ඔයගොල්ලෝ පාවිච්චි ගන්න පුළුවන් බටර් හරි මාජරින් හරි. ඉතින් ඒත් මොකද නැත්තම් ඔයගොල්ලෝ මේක හදන්න ගියන් පස්සේ එකේ වට දුවන්න වෙනව නැහැ කියලා. ඒ නිසා ගෙදර මාජරින් තියෙනවා බටර් තියෙන එක පාවිච්චි කරන්න. ඊළඟට ගාලික් ටිකක් නීර කපලා තියෙනවා. ඊළඟට මම කොත්තමල්ලි කොළ ටිකුත් මේකට දාලා තියෙනවා. ඉතින් ඒක මම මේ වගේ පින්සල් එකකින් අරගෙන මේක මේ විදිහට ගාන්න උඩින්. මේ විදිහට ගාගත්තන් පස්සේ ගාලා තමයි ඊට පස්සේ අපි කෙලින්ම අපේ ෆ්‍රයි පෑන් එකට මේක දාගන්නවා. ඊළඟට මේක බෑවම් පස්සෙත් ඔයගොල්ලෝ හදලි වුණාන් පස්සෙත් පොඩ්ඩක් ගී වලින් පොඩ්ඩක් ගාගන්න. එතකොට ඒක හොඳ සොෆ්ට් එකට තියෙනවා. ඉතින් දැන් මගේ ෆ්‍රයි පෑන් එක රෙඩි. අපි ඒකට දාමු. ඉතින් මේ බිබුල් ඔයගොල්ලන්ට පේන ඇති පොඩි එනවා. ඉතින් මේ කියන්නේ යටින් කුක් වේගෙන එනවා. දැන් අපි මේක නැවත අනිත් පැත්ත අපි හරවනවා. මේ විදිහට මේ ආකාරය. බලන්න හොඳට පේන්න තියෙනවා. ඊට පස්සේ අපිට උඩ තව තෙල් පොඩ්ඩක් මේක උඩින් මේ විදිහට ගන්න පුළුවන්. නැත්තම් මේක බාලා ගන්නත් පුළුවන්. ඉතින් මේ ක්‍රමයක් නෑ. ඕන විදිහකට ඔයගොල්ලෝ ඒක කරන්න. ඒකල් ඉවරලා මේක මතකයට හොඳට කුක් වෙන තියෙන්න ඕන. මේක හොඳට බෑම් පස්සේ හොඳට තියෙන්න ඕන. ඉතින් මේ විදිහට මෙහෙම පෑන් එකට දාන්න. ඉතින් මතක තියාගන්න මේක මේ ඔයගලන්ට මේක කරද්දී ස්පැචුල එක පාවිච්චි ගන්න පුළුවන් අනිත් පැත්ත. නමුත් මම අතින් මම කරන්නේ ඊළඟට මේක නැවත වතාවක් අනිත් පැත්ත හරවනවා. දැන් බලන්න පේන ඇති මේක ලස්සනට කුක් කරලා තියෙනවා. ඊළඟට මේ අවටම හරිය සුවඳයි. මොකද සුදු ලූණුනේ දාලා තියෙන්නේ.
තේ සුවඳ වටේම තියෙනවා. ඉතින් මේ විදිහට දැන් මේක හොඳටම මේ කුක් කරලා තියෙන්නේ. මතක තියාගන්න ගින්දර වැඩි කරගන්න එපා. ගින්දර මේ බලන්න මේ බොහොම අඩු ගින්දරකින් තමයි මම මේ යන්නේ. ඒක නිසා ඒක මතක තියාගන්න. නැත්නම් එක පාට කර වේවි මැද අමු වේවි. ඒ නිසා මීඩියම් හීට් තමයි මේක කුක් කරගන්න. ඉතින් මෙච්චරයි තියෙන්නේ. දැන් අපි මේක මේ විදිහට බා ගන්න පුළුවන්. මේ තියෙන්නේ දැන් මේ මම හදාගත්තා. ඉතින් ඒ වගේ මම කීපයක් හදාගන්නම්. ඉතින් මේ තෙල් ගතිය හොඳටම ඇති. මම තෙල් ගාලා තියෙන්නේ. නැවතවද තෙල් ගන්න ඕනේ නැහැ. හැබැයි වේලා තියෙනවා නම් ඔයගලන්ට නැවත ඒ වගේ තෙල් කියන්නේ මම මේ ඔයගල මම කලින් පෙන්නුවා. එළඟි තෙල් නැත්තම් බටර් හෝ මාජරින්. ඒක නැවතවත් උඩින් ගන්න. එතකොට ඒක වේලෙන ගතිය නැති ඒවි සොෆ්ට් ගතිය තියෙන්නේ. ඉතින් මම මගේ ඊතුරු වටම මම හදාගන්න. හදලා මම උගන්න පෙන්නන්නම්. ඉතින් මේ තමයි මම අද හදාගත්ත මේ ගාලික් නාන් එක. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ හොඳට මේ තෙල් ගතිය තියෙනවා. ඒ වගේ හොඳට පිපිලා තියෙනවා. ඕනට වඩා පිපිලත් නැහැ. ඊළඟට මේකේ වෙනස් මේකෙන් බලා ගන්නවා තමයි මේ සොෆ්ට් ගතිය. ඔයගොල්ලන්ට පේනවා මේ හරි සොෆ්ට් එකට මේක තියෙනවා. ඊළඟට මේ පිටිපස්ස හොඳට හරියට කුක් වෙලා තියෙනවා. මේක තියෙන්න ඕනේ මේ වගේ ඕවල් ෂේප් එකකට තියෙන්න ඕන. නැතුව මේ රවුන්ඩ් රොටියක් වගේ නැතුව. ඉතින් මේ ඊළඟට ඒ සුවඳ තියෙන්න ඕනේ කාලික් වල එන සුවඳ. ඒක තියෙන්න ඕන. ඉතින් ওই ටික තමයි තියෙන්න ඕනේ. මේ සොෆ්ට් ගතිය මතක ඇතුව තියාගන්න ඕනේ. ඒක පිපුණාම තමයි ඒක හැදිලෙන්නේ. ඉතින් මෙච්චරයි. ඉතින් ඔයගලන්ට මේ විදිහට ඔයගොල්ලෝ හදන්න. හදලා බලලා මොන හරි තියෙනවා අපිට කියන්න පුළුවන්. මොන හරි දෙයක් තියෙනවා නම් මේ දැනගන්න. ඒ වගේම මම පොඩි ග්‍රේවි එකක් ප්ලාස්ටික් එකල තියෙනවා. ඉතින් ඒක පාවිච්චි කරන්න පුළුවන් ඒ වගේ ග්‍රේවි එකකුත්. ඒකයි. දැන් ඔයගොල්ලෝ දැක්කා කොහොමද ඒ ගාලික් නාන් හදාගන්නේ කියලා. හරි ලේසි. ඉතින් මේ ඔයගොල්ලෝ try කරන්න. මේක තමයි ලේසිම තියෙන රෙසිපි එකක්. මේ හදලා අමුත්තන්ට සංග්‍රහ කරන්න පුළුවන්. ඉතින් අර මම කලින් කිව්වා වගේම ගාලික් කැමති නැති අයට ගාලික් නොදා ප්ලේන් නාන් එක හදා ගන්න පුළුවන්. ඒත් එක මම හිතනවා ඔයගොල්ලෝ යමක් අද දවසේ ඉගෙන ගන්න නැති කියලා. නැවතත් මෙවැනිම ලස්සන රසබර වීඩියෝ එකකින් හම්බෙන තුරු අපි ගිහින් එන්න. සුබ දවසක්. ආයිබෝන්.